ಅರಣ್ಯವೆಲ್ಲ ಮಾಧವ್ಗೆ ಬೆಹದ್ಗನ್ನ ಹಾಕಿ ಮಾಧವ್ ಗತಗಾಕಿ ಏನವ ಸಾ ಅತ್ತರ ಮಮತೆ ಬೆಹತ್ತಕ್ಕೆ ನಮ್ಮ ಮತ್ತಕನೆ ಅನೇಕ ಪತ್ತಂಗೆ ಇಮ್ಲಿ ವಡೆ ಕರೆ ಕರೆ ಇನ್ನ ತನಟ ನೀಲ ಆಂಟಿ ಅವಿಲ್ಲ ಲ್ಯಾಪ್ಟಾಪ್ ಕೂಡಿಟ್ಟು ಈಗ ಪಾಠಮ ವತುರಿ ಹೀನವ ನೀಲ ಇಮ್ಲಿಟ ಕೇನವ ಮಂಗ್ ಮೇ ಮೊಬ್ ಕರಾನ ವತುರಾರಿಗೆ ನೆನಕ ಮಂಗ್ ಹೆಟ್ಟಿ ವಲಾವೆದ ಮಂಗ್ ಈಗ ಪಾಠಮ ಲೆಸಲಾಗಿ ಹೇಳ ವತುರಟಿಗ ಎವೆದಿ ಹಟ್ಟೆ ಹೀರೋನ ನೀಲ ಹನೋಯ ಮನಾದ ಹೆತ್ತಾಗಿ ನೀನ್ನೆ ಮಗೆ ಅತ್ರ ಮೊಬ್ ಕಾಕ್ದೇಲ ಆಟ ಕಂಪ್ಯೂಟರ್ ಕಾವ ಇನ್ನದೇ ಕೇಳದ ಇಮ್ಲಿ ಕೇನೋ ಮೇಕ ನಂಗೆ ಎತ್ತರಂಗ್ ಸಾಧಾರಣ ದೇಹಕ್ ನೆಮ್ಮೆ ನೀಲ ಇಮ್ಲಿಟ ಹಿನಾವೆವೆ ಇನ್ನ ಕೊಟ್ಟ ಪ್ರೀತಮ ಎತ್ತಂಟ ದೋಗೆ ನಾವಿಲ್ಲ ಅಂಡನವ ಮಗೆ ದೇವಿಯನೆ ಮಗೆ ಸೇರಮ ಸೆಲ್ಫೀಸ್ ಮಗೆ ವ್ಲಾಗ್ಸ್ ರಿಲೀಸ್ ನಕರಪು ರೀಲ್ಸ್ ಕೌದ ಮಗೆ ಲ್ಯಾಪ್ಟಾಪ್ ಕೊಟ್ಟಿಟ್ಟು ವತ್ತುರದ ಅಮ್ಮೆ ಇಮ್ಲಿ ಎವೆಲಾವೆದಿ ನೀಲಟ ಕೇನವ ನಂದ ಮಟ ಮಗೆ ಕಥಾವ ಸಂಪೂರ್ಣ ಕರಾನ ದೊನ್ನೆ ನಹನೆ ಮಗ್ಮೆ ಕೇಕೆ ಹಿಟ್ಟಿ ಒಯಾ ಕರೆ ನಂಗ್ ಹರಿವೆಡಾಕ್ ನೆಮ್ಮೆ ಕೇಳ ಮಂಕಿವೆ ಮಠ ನೆಮ್ಮೆ ಒಯಾಗೆ ಮೇ ಬೋನಿ ಕಿಟ ಇಮ್ಲಿ ಕೇನವ ಕೌರು ಹರಿಕೆನೆ ವಲ ವಲ್ ಕೇಪಯಕಮ ವೆಟೆನವನ ಏಕೆಂ ಕೇನೆ ಆ ಪರಿಣತೈ ಕೇಳ ನೆಮ್ಮೆ ಯಾ ಲದರು ಎಕ್ಕೇಲ ಇಮ್ಲಿ ಮೆತ್ತನೆ ಜ್ಞಾನವ ಅತ್ತ ಎಕ್ಕಮ ನೀಲಾಂಟಿ ಕೇವವಾಗೆಮ ಲಿಸ್ಸಲ ವೆಟೆನವ ಏಕೆ ಅನೆ ಬೊರುವಟ ಕೇಪದೆ ಅತ್ತಾಕ್ವೆನವ ನನಗೆ ಅಪ್ಪ ಇಮ್ಲಿ ಹರಿಲ ಅಹನವ ಅನೆ ಒಯ ಅಪ್ಪಹುವೇಟು ನದ ಆಮೇ ಕಮಾಕ್ನೆ ಮೇ ಪಾರ ಮಂಗಯಾಟ ಉದವ ಕರನ್ನ ಮಗದೇ ತಿ ಮಾತೆಕ್ಕೆ ಇನ್ನಾಯ ಮಂಗ್ ಹೆಮದಾಮ ತಾರಕ್ಷಾ ಕೆನ್ನವ ಎ ಅತ್ತರದಿ ಜ್ಯೋತಿ ಫಾರ್ಮಸೇಕ ಗಾವಟಿಗೆ ಹಿಲ್ಲ ಜ್ಯೋತಿ ಫಾರ್ಮಸೇಕ ಇನ್ನ ಕೆನಾಗೆ ಇಲ್ಲನವ ಆಯ್ತು ಸ್ಲೀಪಿಂಗ್ ಪಿಲ್ಸ್ ತುನಾಗ ಬೆನ್ನ ಕೇಳ ಫಾರ್ಮಸೇಕ ಇನ್ನ ಕೆನಾಗ ಏನು ಮೇಡಮ್ ಅಪಡೇಮ ಪ್ರಿಸ್ಕ್ರಿಪ್ಷನ್ ನಿಕಾಕ್ ನತುವ ದೆನ್ನ ಬಹ ಜ್ಯೋತಿ ಕಲ್ಪನಾ ಕೆನ್ನ ಮಂಗ್ ಒಪ್ಪುಕರೋತ್ ಮಾದು ಇಮ್ಲಿಟ ದೀಲತೆಯನ್ನೇ ಅಲ್ವೇ ಅಮಾರುವಟ ದೆನ್ನ ಬೆಹತ್ ನೆಮ್ಮೆ ಸ್ಲೀಪಿಂಗ್ ಪಿಲ್ಸ್ ಕೇಳ ಆರೆಂಟ ಅನಿವಾರ್ಯಮ ಮಾವ ವಿಶ್ವಾಸ ಕರಾನವೇನವ ಹಬ್ಬ ಇದಿಂಕ ಅವ್ರ ಸ್ಲೀಪಿಂಗ್ ಪಿಲ್ಸ್ ಪ್ರಿಸ್ಕ್ರಿಪ್ಷನ್ಸ್ ನೆತ್ತುವ ದೆನ್ನ ನಹನೆ ಜ್ಯೋತಿ ತೆಕ್ಕಮ ಮೆತ್ತಂಟಪ್ಪ ವೆನ ಮನಸ್ಸೆ ಪ್ರಿಸ್ಕ್ರಿಪ್ಷನ್ ನಿಕ ದೇಲ ತಮ ಸ್ಲೀಪಿಂಗ್ ಪಿಲ್ಸ್ ಇಲ್ಲನ್ನೆ ಆ ಮೇಕ ದೆಕಲ ಎ ಮನಸ್ಸೆಯಾಗಿ ಅಂಗೆ ಹಪ್ಪಿಲ ಅವು ಬಿಮಿಟ ನಮುನಟ ಪಾಸೆ ಫಾರ್ಮಸಿಯಕೇಕೆನ ಹೊರ ದೇಪು ಪಿಲ್ಸ್ ಟಿಕ ಗನ್ನವ ಜ್ಯೋತಿ ಕಲ್ಪನಾ ಕನ್ನುವ ಬಲನ್ನ ಮಾಧು ಮತ್ತು ಅತ್ತಿಕ ಕಿಸಿಮ ತರಹಾಕ್ನೆ ಹಬ್ಬಾಯ್ ಮರಿ ನೋವ ದಕಿನೋನೆಯಾಗಿ ಹತ್ತುರೇಕ ವಿದ್ಯಹಟ ಯಾಗೆ ಲೊಕ್ಕುಮ ಹತ್ತುರ ವಿದ್ಯಹಟ ಮತ್ತು ಅವನ ಕರನ ಎಕ್ಕಮ್ಮದೆ ಇಮ್ಲಿಗೆ ಕೊಸೆಯನ್ನೇ ಆರ್ಯನ್ಗೆ ದರುವೆಕ್ ನೆಮೇಕೆಲ ಆರ್ಯನ್ ವಿಶ್ವಾಸ ಕನ್ನೆಕ ಅನೇಕ ಪತ್ತೆಂ ಪ್ರೀತ ಕೈಗಾನು ಅನಿಲಟ ಆಂಟಿ ಬ್ಲೂ ಒಯಾ ಆಯ್ತಾಗ ನೀನು ಮಗುವಟ್ಟು ಉದವ್ ಕರಾಯ್ ಕೇಳದ ಒಯಾ ಸಂಪೂರ್ಣ ನಿಮ್ಮ ಮಗೆ ಲ್ಯಾಪ್ಟಾಪಿಗೆ ವಿನಾಶ ಕಲ್ಲದಾಲ ಮಂಗ್ ಕೊಹೆತ್ ಮೊಯಾಟು ಉದವ್ ಕರಾನೆನೆ ಏ ಆತರದೆ ಇಮ್ಲಿ ಮಿರ್ಷಿಗಾವಟ ಕೇಳ ಕೇನವ ಒಯಾ ಅಪ್ಪೆ ಭಾಷಾವೆಂಗ್ ಮತ್ತೆ ಕೇಯನ್ನೋನೆ ಇಮ್ಲಿ ಅಮ್ಮ ಕೇಳ ಅಯ್ಯ ಗಿರುವತ್ತೆಕ ಮೇ ವಿದೇಹಟ ಕಥಾ ಕರದ್ದೆ ಆರ್ಯನಗೆ ಪೆಟಿಪಾಸೆಂಗ ಅವೆಲ್ಲ ಕೇನವ ಅಮ್ಮ ಇಮ್ಲಿ ಪೆಟಿಪಾಸ ಎಲ್ಲ ಆರ್ಯಂಟ ಕೇನವ ಒಯಾ ನೆಮೇ ಮೇ ಮಿರ್ಚಿ ತಮ ಎಮ ಕೇಯನ್ನೋನೆ ಆರ್ಯನ ಅಪ್ಪ ಕೇನವ ಒಯಾ ಇಮ್ಲಿ ಆರ್ಯಂಟ ಕೇನವ ಒಯಾ ಅಪ್ಪ ಕಥಾ ಕರತ್ಮ ಪೊಲೀಸಿಯಟ ಕೇನವ ಆರ್ಯನ್ ಕೇನವ ಮಗೆ ವೈಫ್ ಕೇನದೇ ಅಕ್ಕರ ಕೇಳ ಏಕ ಅಪರಾಧ ಹಾಕ್ವೆನ್ನೆ ನಹನೆ ಇಮ್ಲಿ ಕೇನವ ಅಬ್ಬಾಯ್ ಓಟ ಮೇಕಟ ದನುವಂಗ್ ದೆನ್ನವೆನವ ಆರ್ಯ ನಾನುವ ಕೌದು ಮಟ ದನುವಂಗ್ ದೆನ್ನೆ ಇಮ್ಲಿ ಇಮ್ಲಿ ಕೇನುವ ಮೇ ಮಾಮ ತಮ್ಮಯ್ ಎತ್ತಕೊಟ ಆರ್ಯನ್ ಕಿಯಾನೆ ಹಾರಿ ಮಂಗ್ ಓನಮ ಪನಿಷ್ಮೆಂಟ್ ಹೇಕಟ ಲಾಸ್ತಿ ಅವು ಅದಕ್ಕ ದಿಗಾರಗೆನೆ ಇನ್ನವ ಇಮ್ಲಿ ಹಿಮೀಟ ಆರ್ಯನ್ ಗಾವಟ ಗೆಹಿಲ್ಲ ಪಾಸೇ ತಿಂಗ್ ಮಿರ್ಚಿವ ಕಿಟ್ಟು ಕೆನ್ನುವ ಹೊಟ್ಟೆ ಆರ್ಯನ್ ಭಯವೆನವ ಅವು ಆನುವ ಮೇಮು ಕದ್ದ ಇಮ್ಲಿ ಕಿಯನುವ ಮಿರ್ಚಿ ತಮ್ಮಯ್ಯ ಆಟ ದನುವಂಕರಾನೆ ಒಯಾಗೆ ದನುವಮ್ಮ ತಮ್ಮಯ್ ಮಿರ್ಷಿತ್ತೇಕ ಶೇಕ್ ಹ್ಯಾನ್ ಕರನಿಕ ಭಯ ವೆಚ್ಚ ಆರ್ಯನ್ ಕಿಯನವ ಮಂಗ್ ಬಾಯ್ಸ್ ಲತ್ತೇಕ ಶೇಕ್ ಹ್ಯಾನ್ ಕರಾನೆ ನಹ ಏವಿನ ಒಟ್ಟು ಮಂಗ್ ಶೇಕ್ ಹ್ಯಾನ್ ಕರಾನೆ ಒಯಾತ್ತೇಕ ಆರ್ಯನ್ ಇಮ್ಲಿತ್ತೇಕ ಕಥಾ ಕರೆ ಕರೆ ಇನ್ನ ಕೊಟ್ಟ ಜ್ಯೋತಿಗೆ ಮೆಸೇಜ್ ಕಾಕೆನವ ಇಟು ಪಾಸೆ ಆರ್ಯನ್ ಮೆತ್ತನೆ ಯಾನವ ಜ್ಯೋತಿ ಆರ್ಯನ ಮನೆಗೆ ಹೇಳಕ್ ಏನವ ಅತ್ತಟ ಆರ್ಯನ್ ಮಾಧವ್ ಇಮ್ಲಿಟ ಬೆಹದ್ಗನಪ್ಪು ಫಾರ್ಮಸಿಯಕ್ಕೆ ಮಮ್ಮಗೆ ಹೇಳ ಬೇಲೋ ಏ ಫಾರ್ಮಸಿಯಕ್ಕೆ ಮುಖದ ಕೆಲ ಮಂಗ್ ದನಗತ್ತೆ ಸಿ ಸಿ ಟಿ ವಿ ಫುಟೇಜಸ್ ವಲಿ ಮಾಧವ್ ಇಮ್ಲಿಟ ದೋನೆ ಮೊನ್ನೆ ಬೆಹದ್ದ ಕೇಳ ತೊಯಾಗತ್ತು ಬಾವ ಜ್ಯೋತಿ ಆರ್ಯಂಟ ಕೇನವ ಅಯ್ಯ ಭೇದ್ ಕಾರ್ಡ್ ಹೇಗು ತರಗೆ ನಾವಿಲ್ಲ ಆರ್ಯ ನಿನ್ನೇಕ ಸರ್ಚ್ ಕನ್ನೆ ಗಮ್ಮ ಜ್ಯೋತಿ ಕೇನವ ಆರ್ಯ ನೋಯಾವಾಗ ದಂಗ್ ಸರ್ಚ್ ಕರಾವುನಾಟ ಮಂಗ್ ಒಗ ದನಟ ಮಾತು ಸರ್ಚ್ ಕರ್ಲ ಇವರಾಯ್ ಮೆತ್ತನ ತೇನೆ ಸ್ಲೀಪಿಂಗ್ ಪಿಲ್ಸ್ ಮಂಗೆವೆ ಮಾಧವ್ ಇಮ್ಲೆಟ್ ದೇಲ ತೇನೆ ಮೇವ ಏ ಕಥಾ ವಹಲ ಆರ್ಯನ್ ಹೊಂದಟಮ ಶಾಕ್ ವೆನವ ಜ್ಯೋತಿ ಎವಲಾವೆದ್ದಿ ಸತ್ತು ಎಲ್ಲ ಕಲ್ಪನಾ ಕರಾನೆ ಮತ್ತ ಆರ್ಯನ್ಗೆ ಹೆತ್ತ ಇಮ್ಲಿಗನ ಸಖಿ ಆಕತಿ ಕರಾನ ಬ್ಯಾರೇನ ಮಂಗ ಅನ್ನ ಕೇಮ್ ಕರಾನೆ ಮಾಧವ್ ಟ ದಂಗೆ ತಿಂಗ್ ಆರ್ಯನ್ಗೆ ಇಮ್ಲಿಗೆ ಅತ್ರ ತೇನೆ ವಿಶ್ವಾಸ ಏಮ್ ಪಿಟಿಮ ಕಡಿಲ ಬೆಂದಿಲೆ ಅನವ ಜ್ಯೋತಿಗೆ ಏನವ ಏಕತೆ ಇರೋಮ ಮಾಧವ್ ಇಮ್ಲಿ
අනේ මන්ද මට මේ දේවල් හිතා ගන්නත් බෑ. ඇයි කියනවා. හැබැයි ආරයන් ඔයාට තාත්තා කෙනෙක් වෙන්නත් බැරි නම් ඒ තිම්ලි ප්‍රෙග්නන්ට් වෙලත් ඉන්නවා නම් ඒක තේරුම ඒ දරුවා ඔයාගේ නෙමෙයි කියන එක නේද? ආරයන් මං කියන දේ ෂොට්ටක් අහන්න. ඔයා කෙලින්ම ගිහින් ලිම්ලිගෙන් අහන්න. ඒ දරුවා සෙන්ද වෙච්ච දේවල් යාට මතකයිද කියලා. ආරයන් කෑ ගහනවා නෑ. මේ සැකය, මේ ප්‍රශ්න මම එම්ලිගෙන් ඈත් කරන්න පුළුවන්. මගේ එම්ලිගේ කතාව සුරංගනා කතාවක් නෙමෙයි. අපේ පාර්ට්නර්ෂිප් එක ගොඩක් ලොකුයි. අපි දෙන ගොඩක් ශක්තිමත්. කිසිම සැකයකට, වේදනාවකට බෑ අපිව වෙන් කරන්න. මං ඇත්ත හොයාගන්නකම් කොහොමත් මං එම්ලිගෙන් මේ ගැන ප්‍රශ්න කරන්නේ නැහැ ජෝති. එහෙම කියලා ආරෙන් මෙතනින් යනවා. ජෝති කල්පනා කරනවා. ආරෙන් ගැන නම් හිතාගන්නත් අමාරුයි. මේ වෙනකොට ඕනම හස්බන්ඩ් කෙනෙක් එයාගේ වයිෆ්ව සැක කරලා. දෙවියා තමයි දන්නේ මෙයාට හොයාගන්න ඕනක නැත්ත මොකද්ද කියලා. ඒකට කමක් නෑ ආරයන්. මං දන්නවා ඔයා ගොඩක් බුද්ධිමත් කියලා. ඒ නිසා ඉතින් ඔයාට ගැළපෙනම කෙනා මම. මොකද මාත් ඔයා වගේම ස්මාර්ට්. අපි චුට්ටක් බලාගෙන ඉමුකෝ. මං ඔයාට ඇත්ත පෙන්වුවාම ඔයාට ඒක ප්‍රතික්ෂේප කරගන්න බැරි වේවි. ඒ අතරේදී එම්ලින් අර ගිරවට කන්න දෙන කෑම කන ගම. ආරයන් කේන්තියෙන් එම්ලට බනිනවා. එම්ලේ ඔයා මේ කෑම කාලේ ඔයාට ඒව ඉන්ෆෙක්ට් වෙන්න පුළුවන්. එම්ලේ එතකොට කියනවා. අපි ආදරය කරන කෙනෙක් එක කෑම බෙදාගෙන කෑවහම ඒකෙන් ලෙඩක් හැදෙන්නේ නැහැ. හැබැයි ඒක අපිට ආශිර්වාදයක් වෙනවා. ආරයන් කියනවා ඔයා නම් මහා මෝඩියක් එම්ලි. එම්ල කියනවා අපි ආදරය කරන කට්ටියත් එක හිටියා කියලා ඒක කොහොමද මෝඩකමක් වෙන්නේ? ආරයන් කියනවා එම්ලි හැම වෙලාවකදීම අපි දන්නේ නැහැ අපි ආදරය කරන කට්ටිය හරියටම කවුද කියලා. සමහර වෙලාවට අපි ආදරය කරන කට්ටිය වුණත් අපිට වංචා කරන්න ඉඩ තියෙනවා. ඉතින් ඒ කතාව නිසා එම්ලි ආරයන් ගවට වෙලා අහනවා. මොකද උනේ? ඇයි ඔයා එහෙම කතාවක් කිව්වේ? ආරයන් කියනවා නැහැ. මං නිකන් එහෙම කිව්වේ. ඇත්තටම වැඩ නිසා මං ස්ට්‍රෙස් වෙලා. ඒ නිසා එහෙම කියවෙන්නේ නැති. එම්ලි කියනවා හෙට ඉඳන් මාත් ඔෆිස් එකට ජොයින් වෙනවා. එතකොට ඔයාගේ ස්ට්‍රෙස් එකත් අඩු වෙලා යාවි. ආරයන් කියනවා ඔයා ඔෆිස් එකට එන්න ඕනේ නැහැ. ගෙදර ඉඳගෙන රෙස්ට් කරන්න. එම්ලි කියනවා හෙට ඉතින් විශේෂ වැඩක් නැහැනේ. හෙට කරන්න තියෙන්නේ ඔයාගේ යටතේ වැඩ කරන සේවකයන් වගේ කරන එක. ආරයන් කියනවා ඒ කියන්නේ හෙට තමයි ඇප්‍රිසියේෂන් ඩේ එක. ඒත් එම්ලි එහෙම කියද්දි එම්ලි කියනවා නෑ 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 හැමෝම හෙට යාලගේ පවුල ඇත්ත එක්ක එතන ඉඳීවි. ඒ නිසා මාත් මගේ පවුල කට්ටියත් එක්ක එතනට එනවා. අයියා ඇඟේ කුසට අත තියාගෙන ආරයන්ව වැළඳ ගන්නවා. ඔන්න ඉතින් ඊළඟ දවසේ එම්ප්ලොයි ඇප්‍රිසියේෂන් ඩේ එක පටන් අරගෙන ආරයන් ඇවිල්ලා හැමෝම ඉස්සරහ කතා කරන්න පටන් ගන්නවා. අපේ රටේ පර්සන්ටේජ් එකක් විදිහට මිනිස්සු 94.7%ක්ම පිළිගන්නවා. මෝනින් ටී එකත් එක්ක නිවුස් පේපර් එකක් අනිවාර්යයෙන්ම තියෙන්න ඕනේ කියලා. එයාලා මුළු ලෝකෙම තරතුරු දැනගන්න ඒකෙන්. හැබැයි ඉතින් එයාලා දන්නේ නැහැ ඔයාලා මේ වෙනුවෙන් කොයිතරම් නම් මහන්සි වෙනවද කියලා. හරිම තරතුරු හරි වෙලාවට එයාලා ගාවට යන්න නම් එතනට බලපාන්නේ ඔයාලගේ මහන්සියයි කැපවීමයි. ඔයාලා තමයි අපේ බාස්කට් ටයිම් නිවුස් පේපර් එක රන් කරන්නේ. ඒ වගේම අපේ නිවුස් චැනල් එක, අපේ හවුස් කීපින් ස්ටාෆ් එක, වොච්මන්, අලුත් එඩිටර්ස්ලා, ඒ වගේම රිපෝටර්ස්ලා, ඒ විතරක් නෙමෙයි ඉන්ටර්න්ස්ලා, ඒ වගේම අනෙක් ඇසිස්ටන්ට්ස්ලා. ඔයාලා හැමදෙනාම බාස්කට් ටයිම් වෙනුවෙන් මහන්සි වෙලා වැඩ කරනවා. ඔයාලගේ මහන්සිය අවසාන ප්‍රතිඵලය විදිහට තමයි සාමාන්‍ය ජනතාව අතර මේ පත්තරේ ඉක්මනින්ම යන්නේ. ඉතින් මං කැමතේ අද අපේ මාස්ක ටයිම් එකේ වැඩ කරන හැම දෙනාවම අගය කරන්න. මේ අවුරුද්දේ ඔයාලා හැමදෙනාම ඔයාලගේ වැඩේ හරියට කරලා තියෙනවා. එම්ලි ඒ වෙලාවේදී අත උස්සනවා. ඇය කියනවා මට කියන්න දෙයක් තියෙනවා කියලා. එම්ලි කියනවා ඔයාගේ ස්තුතිය අයිත වෙන්න මාන කෙනා ඔයාට මග ඇරිලා. ජෝති ඒ වෙලාවේදී කල්පනා කරනවා. වාව් එම්ලි ඔය ආරයන් ඉස්සරහා මාධවගේ නම කියන්නකෝ. මගේ ප්ලෑන් එක 100%ක් පර්ෆෙක්ට් කරන්න බලවන් එතකොට. එම්ලි කියනවා දවස් ගානකට කලින් අපේ ඔෆිස් එකට අලුත් කෙනෙක් එකතු වුණා. එයා අපි හැමෝටම උදව් කරා. අනික මං තමයි එයාගෙන් වැඩිපුරම උදව් ගත්තේ. ඒ නිසා මං කැමතියි එයාට එක වතාවක් හරි තෑන්ක්ස් කරන්න. නීල ඒ වෙලාවේදී නර්මදාට කෑ ගහනවා. පේනව නේද නර්මදා? ඔයාගේ මහලකෝ ලේලි, එයාගේ හස්බන්ඩ්යි ඇවිල්ලා ඉන්න හැමෝම ඉස්සරහ වෙන කෙනෙක්ට විශේෂ ස්තුතියක් කරන්න හදනවා. මේවා මේ රාතෝට් ෆැමිලි එකට ගැලපෙන දේවල්ද? ඉතින් එම්ලි මේ අලුත් කෙනා කවුද කියලා හැමෝම ඉස්සරහා කියන්නයි හදන්නේ. අය ඇවිදගෙන යනවා. ගිහින් එක තැනකදී නතර වෙනවා.
ඔෆිස් එකට අලුතෙන් එකතු වුණු කෙනාගේ ඇස් වහ දුරු කරන්න තෙම්ලි අමතක කරන්නේ නැහැ. මේ වෙන කවුරුවත් නෙමෙයි ඔෆිස් එකේ අලුත් කොෆි මැෂින් එක. ඇය කියනවා මං ඔයාට ගොඩක් තෑන්ක්ස් කරන්න ඕනේ. ඒ නිසානේ අපි මුළු රෑම මහන්සි වෙලා ඇහැරගෙන ඉඳගෙන පත්තරේට ඕනක ආටිකල්ස් ලියන්නේ. ඔය නිසා තමයි අපිට ඕනකන ශක්තිය ධෛර්යය හම්බ වෙන්නේ. සම්පූර්ණ ඔෆිස් එක වෙනුවෙන්ම එයාට තෑන්ක්ස් කරනවා කියලා ඉම්ලි කොෆි මැෂින් එකට කියනවා. ඊට පස්සේ ඉම්ලි අපව අනෙක් පැත්ත හැල්ලා ආරෙන්ට කියනවා. සෝරි සර්, දැන් ඔයාට පුළුවන් ඔයා කේකේ හිටපු දේවල් අපව කන්ටිනියු කරන්න. ඉතින් ඊටත් පස්සේ ආරෙන් පටන් ගන්නවා ඔවත් සම්බ වෙනව නැයක නම් කියන්න. ඒ අදාළ කෙනා ස්ටේජ් එක උඩට නැගලා ආරෙන්ගෙන් සම්මාන ගන්නවා. තුන්වෙනි පාරට ආරෙන් ස්ටේජ් එක උඩට එන්න කියලා කතා කරන්නේ ඉම්ලිට. ඔයාට අවෝඩ් එකක් දීලා කියනවා. ඔයා මේ කොෆි මැෂින් එකටත් අපි හැමෝම වෙනුවෙන් තෑන්ක්ස් කරා ඉම්ලි. මගේ බෝරින් ස්පීච් එක ඉන්ටරෙස්ටිං කරන්න තමයි ඔයා හැම කරන්නේ නැත්තේ. ඒ විදිහට ඔෆිස් එකේ වැඩ කරන ගොඩ දෙනෙකුට අවෝඩ්ස් හම්බ වෙනවා. මාතවත් බලාපොරොත්තු තියාගෙන ඉන්නේ ඔහුටත් අවෝඩ් එකක් හම්බ වෙයි කියලා. ඉම්ලිත් පිටපස ඇවිල්ලා මාතව දිහා බලනවා. ඉතින් හැමෝටම අවෝඩ්ස් දුන්නට පස්සේ ආරෙන් කියනවා, අපි හැමනම් හෙට ඔෆිස් එකේදී මොන ගහෙමු. ඔයාලට දැන් ලන්ච් එක ගන්න පුළුවන්. හැමදෙනාම මෙතනින් නැගිටලා යනවා. ඉම්ලි කල්පනා කරනවා, සාමාන්‍යයෙන් එබී පිටමකුත් අමතක වෙන්නේ නම් නැහැ. ඒත් එයා කොහොමද මාධවගේ නම සඳහන් නොකර හිටියේ? ඉම්ලි මාධව ගාවට යන ලෑස්ති වෙනවත් එක්කම ජ්‍යෝති එනවා ඉම්ලි ගාවට. ඇහි කියනවා, පේන විදිහට ඉම්ලි, ඔයාට මාධව ගැන දුකයි නේද? මගද ඉතින් මාධව ඔයාගේ යාළුවනේ. අහන්නකෝ ඉම්ලි, මං දන්නවා ඔයා ඔයාගේ යාළුවා ගැන ගොඩාක් හිතනවා කියලා. හරියට මං වගේ. හැබැයි ඉතින් අද මාධවට පොඩි ඇප්‍රිසියේෂන් එකක්වත් හම්බ වුණේ නැහැ. ඒ නිසා වෙන්නේ මාධව තනියම අර විදිහට වාඩි වෙලා ඉන්නේ. ඉම්ලි මං හිතන්නේ ඔයා කෙලින්ම ගිහිල්ලා මාධව එක්ක කතා කරන්න. ඔයා නිසා මාධව පොසිටිව් විදිහට හිතන්න පටන් ගනීවි. ඉම්ලි කියන ඔයා කියන කතාව හරි. මං එහෙම කරන්නම්. හැබැයි ඉතින් ඉම්ලි හැරෙනවත් එක්කම මාධව එතන නැහැ. අනෙක් පැත්තෙන් ප්‍රීත කල්පනා කරනවා. ඉදිරිදී වුණත් හැමෝම අගේ කරන්නේ ඉම්ලිව. දැන් එපාර ඔෆිස් එකේ තේදේම සිද්ධ වෙලා. වෙන විදිහට ඉම්ලි නම් ගෙදර අතහැලා දාලා යන එකක් නැහැ. නීලේ වෙලාවේ ප්‍රීතට කියනවා. ආ දවස පැය 24:30 මේ ඉන්නේ ඉන්ටර්නෙට් එකේනේ. ඉතින් ඕකෙන් සර්ච් කරලා බලන්න. මහත්තයා ගෙදරින් ලේලි වෙලවන්නේ කොහොමද කියලා. ප්‍රීත කියනවා, ඔයා මගේ ලැප්ටොප් එක විනාශ කරේ නැත්නම් මට මේ අරි බේබිගේ ලැප්ටොප් එකෙන් ඕව හොයන්න වෙන්නේ නැහැනේ. දැන් ඉතින් මං එයාගේ හිස්ටරි එකත් ඩිලීට් කරලා දාන්න එපැයි. නීලා කියනවා, මට ඔයාගේ ඉන්ටර්නෙට් නොලෙජ් එක ගැන එක එක දේවල් කියන්න ඕන නැහැ. අපිට සතුට හිතෙන මොකක් හරි දෙයක් හොයාගන්න පුළුවන් නම් එච්චරයි. ප්‍රීත කියනවා, මේ ඉන්ටර්නෙට් එකෙන් ඉම්ලි වෙලවන්නේ කියලා හරි උපක්‍රමයක් නැහැ. මෙතන ඩර්බිතා වෙලා කියනවා, ඒක ඉන්ටර්නෙට් එකේ වැරද්දක් නෙමෙයි, ඒක ඔයාලගේ වැරද්දක්. අය කියනවා, ඔයාලට ඕන නම් දේවල් ගැන ඉම්ලිගෙන් ඉගෙන ගන්න. එයා ඔයාලට හොඳට උගන්වාවි. නීලාට අර්පිතාට කියනවා, ඔයා ඔයාගේ සීමාව පනින ගමන් ඉන්නේ. අර්පිතා කියනවා, සීමාව පනින්නේ මම නෙමෙයි ඔයයි. ඔයා මේ ගෙදර වැඩ හිටියා. ඔයා කොහොමද මෙහෙම මේ ගෙදර ලෙලිට විරුද්ධව කුමන්ත්‍රණ කරන්නේ? පස්සේ කමාරි සොන්දර් අර්පිතා මෙතනින් එක්කරගෙන යනවා. මෙයාලා ගියාට පස්සේ නීලා ප්‍රීතයි දැන් එකත වෙලා ඉම්ලි වාඩි වෙන්න ඉන්න පොටුවක් ඇඩ්ජස්ට් කරනවා ඇයව වැටෙන විදිහට. ඉතින් ඇය වැටුණට පස්සේ නර්මදා පහ ඇයට ඔෆිස් එකට එන්න දෙන්නේ නැති නිසා අනික් පැත්තෙන් මාධව හදන්නේ ඔහුට විශේෂ වැඩක් නැති නිසා ගෙදර යන්න. හැබැයි ඉම්ලි ඇයට හම වෙච්ච අවාඩ් එක මාධවට දෙනවා. ඒකට අයිතියක් ඔහුටත් තියෙන නිසා මාධව කියනවා එයා මාන නෑ කියලා. ඉම්ලි එතකොට මාධවට කියනවා, මං දන්නවා මාධව ඔයාට ලොකු හැකියාවක් තියෙනවා. තාම ඔයාගේ බොස්ට එක තේරිලා නෑ. එයා වැඩ ගොඩක ඉන්න නිසා එයාට ඒක දකින්න බැරි වෙන්න ඇති. ඉම්ලි මාධව දෙන්නම මේ අවාඩ් එකට ආගය කරගන්න වෙලාවේදී අවාඩ් එක බිමට වැටෙනවා. ඉම්ලි අවාඩ් එක ගන්න හදද්දී මාධව අහනවා, එයාට පෙසුද? ඉන්න මං ඒක අරගෙන දෙන්න. ඔහු පොටෝ මෙහාට කරලා අවාඩ් එක ගන්න යද්දී පොටෝ ඇඩ්ජස්ට් කරලා තිබෙන නිසා ඔහු එකපාරටම බිමට වැටෙනවා. ආරෙන්ත් මෙතනට එන්නේ ඒ වෙලාවේදී. ඉම්ලි බය වෙලා ඉන්නවා දැකලා ආරෙන් ගිහින් එකපාරටම මාධවගේ කොලර් එකෙන් අල්ල ගන්නවා. බලමේ ළඟට මොකද වෙන්නේ කියලා.